sadhu namo tassa bhagavato arahato samma sambuddhassa sadhu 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 namo buddhaya e bhagyavattu arahattu gautama namo apage shastru samma sambudurajanan vahanseta apage namaskare veva avasarai pinna swamin vahanse ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වත්නි මේ උතුම් ශ්‍රී සද්ධර්මයේ සාකච්ඡා කරන සොඳුරු නිවන් මග සදාම් කතිකාවත සමග මේ ධර්ම සාකච්ඡාව සමග මූලික බුද්ධ දේශනා සාකච්ඡා කරන සත්‍තිස් බෝධි පාක්ෂික ධර්ම ගැන කතා කරන විශේෂයෙන් මේ දිනවල සතර සම්‍යක් ප්‍රධාන වීර්යය ගැනයි අපි කතා කරන්නේ. ඉතින් මේ වීර්යය ගැන කතා කරද්දී පින්න ස්වාමීන් වහන්සේ නිදිවැරීම ගැන ජාගරිය කියලා කියනවා පාලියෙන්. නිදිවැරීම ගැන භාගතුන් වහන්සේ ප්‍රශංසා කළා. අනේ ප්‍රශංසා කිරීම මුල් කරගෙන වීර්ය උපදවගෙන මේ කොහොමද ධර්ම මාර්ගය තුළ ඉදිරියට යන්නේ කියලා අපි තේරුම් ගන්න වෙහෙසෙමු. භාගතුන් වහන්සේ වදාළ දවසක් පින්නත් මහණෙනි භික්ෂුව නිදි වරමින් භාවනා කරනවා නම් සිහියෙන් ඉන්නවා නම් සිහි නුවණින් යුක්ත නම් ඔහුගේ හිතත් එකඟ නම් දහමෙන් ප්‍රමුදිතව පහන්නෝ සිතින් යුතුව අවස්ථානුකූලව ඔන්න බලන්න සත්‍තිස් බෝධිපාක්ෂ ධර්ම නම් වූ කුසල් දහම තුළ විදර්ශනා වඩනවා නම් භාගතුන් වහන්සේ වදාලා ඔය විදිහට නිදි වරාගෙන භාවනා කරන සිහි නුවණින් යුතුව වාසය කරන එකඟ සිත් තියෙන සිතත් ප්‍රමුදිත වෙලා තියෙන හැම අතින්ම පහන් වූ සිතක් තියෙන ඒ වගේම අවස්ථානුකූලව කුසල් දහම් තුළ විදසුන් වඩන භික්ෂුව මෙන්න මේ ඵල දෙකෙන් එක්තරා ඵලයක් කැමති වෙන්න කියන ඒ තමයි කියනවා මේ ජීවිතයේදීම අරහත්ත්වයට පත්වීම හරි එහෙම නැත්නම් කෙලෙස් ටිකක් ඉතුරු වුණොත් අනාගාමී වීම බලන්න ඒතර වීරිය නොකඩවා පැවැත්තුනොත් ඊතරම් ඉදිරියට යන්නට අවස්ථාව තියෙනවා භාගතුන් වහන්සේ මේ නොකඩවා වීර්ය කරමින් නිදි වරාගෙන භාවනා කරන්න මෙන්න මෙහෙම වදාලා නිදි වරමින් භාවනා කරන මහණෙනි මේ අසන්න යම් කෙනෙක් නිදාගෙන ඉන්නවා නම් දැන් ඉතින් ඒ අය අවදි වෙන්න නිදාගෙන ඉන්නවට වඩා නිදි වැරීමයි ශ්‍රේෂ්ඨ වන්නේ නිදි වරමින් භාවනා කරන කෙනාට කිසි බයක් ඇති වෙන්නේ නැහැ බයක් ඇති වෙන්නේ මේ නිදාගෙන ඉන්න කෙනාට නිදි වරාගෙන භාවනා කරන කෙනාට කිසි බයක් ඇති වෙන්නේ නැහැ කියලා භාගතුන් වහන්සේ වදාලා. යම් කෙනෙක් නිදි වරමින් භාවනා කරනවා නම් සීයෙනුත් හොඳ නුවණින් යුක්ත නම් ඔහුගේ හිතත් එකඟ නම් ප්‍රමුදිත නම් හැම අතින්ම පහන් වූ සිතින් යුක්ත නම් අනේ භික්ෂුව අවස්ථානුකූලව මේ පටිච්ච සමුප්පාද ධර්මයේ මනාකොට විමසනවා. ඒතර ඒ අවස්ථානුකූලව ඒ මොහොතේදී හේතුඵල ධර්ම තමා තුළ සැකසෙන අයුරු විමසගෙන එකඟ සිත් ඇතිව තමයි මෝහය නැමැති අන්ධකාරයේ නසා දමන්නේ. ඉතර අවිද්‍යාව දුරු කරන්නේ ඒ විදිහට නිදි මරමින් භාවනා කරමින් හේතුඵල ධර්ම ගැන අවධානයෙන් ඉන්න කෙනා. ඉතින් භාගතුන් වහන්සේ වදාළ පින්වත් ස්වාමීන් වහන්සේ ඒ නිසා ඒකාන්තයෙන්ම නිදි වරමින් භාවනා කරන කෙනෙක්ම ඇසුරු කරන්න කියලා. කෙලෙස්තන වීරිය ඇති තැනට සුදුසු නුවණ ඇති ධානලාභී ඒ භික්ෂුව ජාති ජරාවට හේතු වන බැඳීම් සිඳ බිඳ දමනවා. මේ ජීවිතයේදීම ඒ අමා නිවන ඒ නිවන් සුවේ සාක්ෂාත් කරනවා කියලා භාගතුන් වහන්සේ වදාලා. ඉතින් මේ දේශනාවේදී අපිට මේ අහන්න ලැබෙන නිදි වැරීම ගැන. ඉතින් බුදුරණාහන්සේ නොඑක් අවස්ථාවලදී මේ දවල් වෙනකන් නැත්නම් එළි ප්‍රය පහන් වෙනකම් නිදා ගැනීම අනුමත කළේ නැහැ. එක්තරා අවස්ථාවක පින්නස්සානද මේ නවක පැවිදි වූ ස්වාමින් වහන්සේලාට භාගතුන් වහන්සේ අවවාද කරනවා. අනේ මේ දේශනාවත් අපි සම්බන්ධ කරගෙන බුදුරජාණන් වහන්සේ ඒ අවස්ථාවේදී පින්න ස්වාමීන් වහන්සේලාට මේ නිදි වරාගෙන භවනා කරන්න කියලා අවවාද කළේ කොයි අයුරින්ද පින්න ස්වාමීන් වහන්සේ? සන්නස මේ ජාගරියානි යෝගේ ගැන දේශනාවේ සඳහන් වෙන්නේ, ඒ කියන්නේ භික්ෂුවේ කියෙදෙන්නේ කොහොමද? ඒ කියන්නේ දවල් කාලේ ඉඳගනිමින් සක්මන් කරමින් එහෙමයි. ඒවරණයන්ගෙන් සිත පිරිසිදු කරගන්න. ඊළඟට රාත්‍රී ප්‍රථම යාමේ, ඒ කියන්නේ 10 වෙනකම් වගේ වෙලාව ඒ කාලය තුලත් මේ ඉඳගනිමි භාවනා සතර සතිපට්ඨාන සිහි පිටුවමි.
නීවරණයන්ගෙන් සිත පිරිසුදු කරගන්න. ඊළඟට රාත්‍රී මධ්‍යම යාමේ මොකද කරන්නේ? 10 10 අමාර ඉඳලා 2 අමාර 3 විතර වෙනකන්. මේ මධ්‍යම යාමේ යා සිංහ සෙයාවෙන් සිහිනුවනි දකුණ ඇලේ නිදා ගන්න. එහෙමයි. උත්තාන සංඥා මනසිකරිත්ත. සතෝ සම්පජානු මේ තමයි යා නිදන ඒක අවදි වෙන වෙලාව සිහිපත් කරගෙන උත්තාන සංඥාව සිහිපත් කරගෙන ඒක සිහිනුවනින් වාසය කරන කෙනාට එහෙම සිතාගත්තාම මේ වෙලාවට අවදි වෙන පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒක මතක් කරගෙන සිහිනුවනින් නිදා ගන්නවා. උදෑසනම ආයි පශ්චිම යාමේ රාත්‍රී පශ්චිම යාමේ අවදි වෙලා 3ට 2:00 අවදි වෙලා ආයි පාන්දර වෙනකම් පශ්චිම යාමේ රාත්‍රී ඉඳගනිමින් සක්මන් කරමින් නීවරණයන්ගෙන් සිත පිරිසුදු කරගන්න. අන්න මේ විදිහට ආයි දවල් කාලෙත් මේ විදිහට. අර නින්ද උදෙසාර මේ රාත්‍රී මධ්‍යම යාමේ විතරයි කැප කරන්නේ. අන්න එහෙම වාසය කරද්දී එයා මේ ජාගරියාන යෝගී ඉදීම හැටියට බුද්ධ දේශනාවේ බොහෝ සූත්‍රවල භික්ෂුවගේ වැඩපිළිවෙල හැටියට නිවන් වැඩපිළිවෙල හැටියට ඔන්න ඔය විදිහට බුදුරජාණන් වහන්සේ ගණක මොග්ගල්ලාන සූත්‍ර ආදී සඳහන් වෙනවා. නීවරණ ධර්ම බැහැර කිරීම. බැහැර කිරීම. හිත පිරිසුදු කර ගැනීමයි. එතකොට මේ විදිහට වාසය කරන භික්ෂුව අපි දැනගත්තා ඔය චරන්ත සූත්‍රයේ බද්දක සීල සූත්‍රයේ නිරන්තරයෙන් කෙලෙස් තවන වීරියෙන් වාසය කරන පවට බය ඇතුව වාසය කරන නිරතුරු සිහියෙන් ආරද්ධ වීරියෙන් පටන් ගත්ත වීරියෙන් වාසය කරන භික්ෂුවක් නීවරණයන්ගෙන් මේ සීල ඉරියව්වේ එයා හැරලා ඉන්න කාලය තුල එයා ඉඳගෙන ඉන්නවා ඇවිදිනවා ඊට පස්සේ හිටගෙන ඉන්නවා හාන්ස් වෙලා ඉන්නවා ඉඳට යනකම් මේ හැම අවස්ථාවකම එයා උපන්නා වූ අකුසල් වලට ඉඩ දෙන්නේ නැතුව බැහැර කරන නීවරණයන්ගෙන් හිත පිරිසුදුව තියාගන්න. ඉතින් පින්නස්සයන්ස මේ ඒ නිදා ගැනීම ගැන මේ නිදිමත කියන එක අපිට මේ ආරද්ධ වීරියට මේ හරි මේ අපිට බාධකයක්. එහෙමයි. අපේ වීරිය නැති වෙන්න අපි කුසීත වස්තු සූත්‍රයේදී කුසීත ආරම්භ වස්තු සූත්‍රයේදී දැනගත්තා මේ නිදා ගැනීම තුළ මේ නිදා ගැනීමට වැටෙන විදිහ. ඒක ධර්ම මාර්ගයේට විශාල හානියක් කුසීත භාවයේ තරම් අපිට අනර්ථය පිණිස වෙන දෙයක් දකින්නේ නැහැ කියලා දේශනා කරනවා. ආනිස මනසිකාරයත් එක්ක මේ නිදිමත නින්දට වැටෙන්න කල්පනාව. ඉතින් මේ කුසල සූත්‍රයේ සඳහන් වෙනවා මේ සවැත්නර බුදුරජාන් වහන්සේ ජේතවනාරාමේ වැඩෙද්දී බුදුරජාන් වහන්සේ හවස් කාලේ මේ භවනාවෙන් නැගිටලා උපස්ථාන ශාලාවට වැඩම කරනවා. වැඩම කරලා පණ උපවාසනේ වැඩ ඉන්නවා. ඒ වෙලාවේ සාරිපුත්ත මහ රහතන් වහන්සේ මහා මොග්ගල්ලාන මහරහතන් වහන්සේ, මහා කාශ්‍යප මහරහතන් වහන්සේ, මහා කච්චායන මහරහතන් වහන්සේ, මහා කොට්ටිත මහරහතන් වහන්සේ, මහා චුන්ද, මහා කප්පින, ඒ වගේම රේවත මහරහතන් වහන්සේ, අපගේ ආනන්ද ස්වාමීන් වහන්සේ එදා මේ උපස්ථාන ශාලාවට වැඩම කරලා බුදුරජාණන් වහන්සේට වන්දනා කරලා පැත්තකින් වැඩ ඉන්නවා. තේර භික්ෂුන් වහන්සේ. තේර භික්ෂුන් වහන්සේට මහා නාගයන්. එහෙමයි. මහා ඇත්රාජවරු. ඉතින් එදා බුදුරජාණන් වහන්සේ රාත්‍රී බොහෝ වෙලාවක් මේ හිඳගෙන භික්ෂුන්ට ධර්මයේ දේශනා කරලා ඒ වගේම හිඳගෙන වැඩවාසය කරමින් බණ භාවනාවත් කරන්නේ නැති භික්ෂු සංඝයා සමගින් වැඩ ඉඳලා බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේගේ විහාරයට වැඩම කරනවා. බුදුරජාණන් වහන්සේ වැඩලා නොබෝ වෙලාවකින් අර තේර භික්ෂුන් වහන්සේලාත් සාරිපුත්ත මහා මොග්ගල්ලාන මහා කාශ්‍යප මහා කච්චායන ආදී තේර භික්ෂූන් වහන්සේලා තම තමන් වහන්සේලාගේ කුටිවලට වැඩම කරනවා. නවක ස්වාමීන් වහන්සේලා මොකද කළේ? අලුතෙන් පැවිදි වෙච්ච ස්වාමීන් වහන්සේලා උපස්ථාන ශාලාවෙම සමහරට කුටිවලට මේ කුටිවලට යන්න මේ උන්වහන්සේලාට කුටි නොතිබෙන්න වෙන්න පුළුවන්. නොතිබෙන්න ඇති. උන්වහන්සේලා අර උපස්ථාන ශාලාවෙම නැවතිලා උදේ ඉර නැගෙනකම්ම ගොරවමි. කාකච්චමාන සුපින්සු කියලා දෙන ගොරවමීම සැතපුණ. ඉතින් බුදුරජාණන් වහන්සේ මේ දිවස් නෝනින් පින්න ස්වාමීන් වහන්සේ දකිනවා. බුදුරජාණන් වහන්සේ දැකලා බුදුරජාණන් වහන්සේ උපස්ථාන ශාලාවට වැඩම කරනවා. වැඩම කරලා පණ උපවාසනේ වැඩ ඉනවා. එහෙමයි. වැඩ ඉඳලා බුදුරජාණන් වහන්සේ අහනවා කහන්නුකෝ භික්කවේ සාරිපුත්තෝ කොහෙද මහන්නේ සාරිපුත්තයා? එහෙමයි. කහන් මොග්ගල්ලාන මොග්ගල්ලානෙන් කොහෙද? කහම් මහා කස්සප මහා කස්සපයන් වහන්සේ කොහෙද? කහම් මහා කච්චායන කච්චායනයන් කොහෙද? මහා කොට්ටිතයන් කොහෙද?
මහා චුන්දයන් කොහෙද, මහා කප්පිනයන් කොහෙද, අනුරුද්ධයන් කොහෙද, රේවතයන් කොහෙද, මේ ආනන්ද මේ කොහෙද ගියේ කියලා බුදුරජාණන් වහන්සේ අහනවා. එතකොට කියනවා මේ තේර භික්ෂූන් කොහෙද ගියේ කියලා අහනවා. එතකොට පොඩිසවන් වහන්සේලා පිළිතුරු දෙනවා, භාග්‍යතුන් වහන්සේ වැඩලා නොබෝ වේලාවකින් උන්වහන්සේලා තම තමන් වහන්සේලාගේ කුටි සේනාසනවලට වැඩම කළා. ඉතින් බුදුරජාණන් වහන්සේ අහනවා, කේන නෝතුම් හේ භික්කවේ තේරා භික්කු ගතාති. ඉතින් ඔබලා ඇයි මේ තේර භික්ෂූන් වහන්සේලා වැඩිහිටි ස්වාමීන් වහන්සේලා ගියා කියලා ඔබලා මේ උදේ පාන්දර මේ ඉර නැගෙනකන් නිදාගත්තේ මොකද කියලා අහනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ අහනවා, තංකින් මඤ්ඤත භික්කවේ, මොකද හිතන්නේ මහණනි, අපිනු තුම්මේහි දිට්ටං වා සුතං වා, ඔබලා අහලා තියෙනවද එහෙම නැත්නම් දැකලා තියෙනවද මහණෙනි, මේ පොඩි පැවිදිලා නවක ස්වාමීන් වහන්සේලා අමතලා මහා කරුණාවෙන් බුදුරජාණන් වහන්සේ අහනවා, මහණනි ඔබලා දැකලා තියෙනවද මේ රජ කෙනෙක්, ඔටුනු පළන් රජ කෙනෙක්, යාව දත්තං සෙය්‍ය සුකං පස්ස සුකං, ඇති තාක් මේ එතනදී විස්තර වෙනවා සෙය්‍ය සුකේ කියන්නේ මේ සෙය්‍යාවේ කියන්නේ මේ නිදාගන්න ඉරියව්වේ සැප ස්වභාවය. ඔව්, ඒකේ සැපයට අහු වෙලා පස්ස සුකං ඒ ස්පර්ශයෙන් කොට්ට මෙට්ට ආදීන් ලැබෙන ස්පර්ශයට වසඟ වෙලා, මිද්ද සුකං නිදි සුවයට අහු වෙලා නිදිමතට අනුයුත්තෝ විහෙරන්තු, ඒකේ යෙදී වාසය කරමින් ඇතිතාක් ඒ විදිහට නිදාගනිමින් ඒ නිදි සුවයට යහන් සුවයට ස්පර්ශ සුවයට අහු වෙලා, යාව ජීවන් රජ්ජං කාරෙන්තෝ ජනපදස්සවා පියෝ මනාපෝති, දිවි ඇතිතාක් රාජ්‍ය කරලා ඒ විදිහට ඇතිතාක් හිතනකොට නිදාගෙන මේ ජනපදයට මිනිසුන්ට ප්‍රේමනාපව මේ ඉඳලා තියෙනවා කියලා ඔබලා අහලා තියෙනවද කියලා. රජ කෙනෙක්, රජ කෙනෙක් මිනිසුන්ට ප්‍රේමනාපව ඇතිතාක් නිදාගත්තු රජ කෙනෙක් ඉඳලා තියෙනවද කියලා අහලා තියෙනවද කියලා. ඒ කියන්නේ රාජ්‍ය පරිපාලන කටයුතු නොකර නින්දට අහුවෙච්ච රජ කෙනෙක්, ඔව්, රටවැසියන්ට මනාපාකාරයට රට පාලනය කරලා දැහැමින් සෙමින් හොඳට මේ කියන්නේ ආර්ථිකයේ දියුණු වෙන විදිහට රට පාලනය කළොත් මිනිසුන්ට මනාපේ තියෙනනේ, ඒ විදිහට කටයුතු කරපු රජ කෙනෙක් දැකලා තියෙනවද අහලා තියෙනවද කියලා අහනවා. අනේ ස්වාමීනි අපි දැකලා නැහැ කියලා. නැත ස්වාමීනි කියනවා. මහණෙනි හොඳයි, මමත් දැකලා නැහැ කියනවා. ඇතිතා නිදාගත්තු රජ කෙනෙක් මේ රටවැසියා සතුටු වෙන ආකාරයට රජ කළා කියලා. බුදුරජාණන් වහන්සේ විදිහට මහණන් මහණෙනි මේ ජනපදයකට අධිපති කෙනෙක් ගැන ඇහුවේ ඉස්සල්ලා රජ කෙනෙක් මේ රටකට මේ අධිපති කෙනෙක් රට්ටිකෝ රටවැසියා මේ බදු එකතු කරලා දෙන ඒ දෙයින් යැපෙන පිරිසට නායක වෙච්ච ඒ වගේ කෙනෙක් මේ ඒ විදිහට අසිතාවක් නිදාගෙන ඒ රටවැසියාට මේ මනාපාකාරයට හිටියා කියලා අහලා තියෙනවා දැකලා තියෙනවාද කියලා. අනේ නෑ කියන. ඊළඟට මේ ප්‍රියා සතු දායාදේ හිමි කරගත්තු ඒ කෙනෙක් ඒ විදිහට අසිතාවක් නිදාගෙන ඒ කියන්නේ මේ සිටුවරුන්ට එහෙම ප්‍රියාගෙන් ධනෙ ලැබිලා එයාලා ප්‍රධානත්වයේ උසරනවා එක එක ප්‍රදේශවලටනේ. එය කෙනෙක් ඒ ප්‍රදේශයේ පාලනය කරමින් මේ ප්‍රදේශයේ මිනිසුන්ට මනාපාකාරයෙන් මේ අතීතක් නිදාගෙන කටයුතු කළා කියලා අහලා තියෙනවද දැකලා තියෙනවද කියලා. නෑ ස්වාමිනේ කියන්නේ. ඒ නිදාගන්න කෙන කාටත් ප්‍රිය නෑ කියන එක කියවෙන්නේ. කියන්නේ යට ලෞකික ජීවිතයේ දිනුවක්වත් ලබන්න බැරි වෙනවා කියන එකයි බුදුරජාණන් වහන්සේ මේ කියන්නේ. ගම් ප්‍රදානීක් ඔය විදිහට පිරිසකට ප්‍රදානයක් වෙච්ච කෙනෙක් ඇතිතාක් නිදාගෙන මේ පිරිසට ප්‍රේමනාපාකාරයට කටයුතු සිද්ධ කරනවා. ඒ කියන්නේ යා ඒ ලෞකික ජීවිතේ සාර්ථකත්වයේ උදා කරගත්තොත් මේ පිරිසට ප්‍රේමනාප වෙනනේ. එහෙමයි. එහෙම ප්‍රේමනාපය වලින් කටයුතු කළා කියලා ඔබ දැකලා තියෙනවද? ඔබ අහලා තියෙනවද කියලා අහනවා. සායනාසලා කියනවනේ නේ ස්වාමීනි. මේ අලුත් ප්‍රති ස්වාමීන් වහන්සේලා උත්තර දෙන්නේ. හොඳයි මහණනි, මාත් එක දැකලවත් අහලවත් නැහැ කියන්නේ. බුදුරජාණන් වහන්සේ ඊට පස්සේ අහනවා, තංකින් මඤ්ඤත භික්කවේ අපිනු තුම්මේහි දිට්ටං වා සුතං වා, ඔබ අහලා තියෙනවද දැකලා තියෙනවද සමනෝ වා බ්‍රාහ්මනෝ වා යාව දත්තං සෙය්‍ය සුකං පස්ස සුකං මිද්ද සුකං අනුයුත්තු, ශ්‍රමණේක් හරි බ්‍රාහ්මණේක් හරි ඉස්සර ලෞකික ජීවිතය ගත කරන කෙනෙක් දැන් ශ්‍රමණේක් හරි බ්‍රාහ්මණේක් හරි මේ අතීතාක් මේ සෙය්‍ය සුකේට නින්ද්‍රා මේ මේ ඉරියව්වෙන් ලැබෙන නිදි ඉරියව්වෙන් ලැබෙන සුවේට අහු වෙලා ස්පර්ශයෙන් ලැබෙන සුවේට අහු වෙලා නිින්දින් නිදිමතෙන් ලැබෙන සුවේට මේ අහු වෙලා ඒ වගේම තවත් දේශනා කරනවා මේ ශ්‍රමණ බ්‍රාහ්මණයෙක් ඉන්ද්‍රියේසු අගුත්තද්වාරෝ ඉන්ද්‍රිය අසංවරේ එහෙමයි භෝජනේ අමත්තඤ්ඤුනෝ කියන්නේ භෝජනේ ප්‍රමාණේ අර්ථය දන්නේ නැතුව වළඳමි. ඊළඟට ජාගරියන් අනනුයුත්තෝ, ඒ කියන්නේ නිදිවරා බණ භාවනා
කරන්නේ නැතුව තවත් දෙයක් සඳහන් වෙනවා අවිපස්සකෝ කුසලානං ධම්මාන පුබ්බ රත්තා පරරත්තම් බෝධිපක්ඛ්‍යානං ධම්මාන ඕ අවිපස්සකෝ කුසලානං ධම්මානං කිව්වහම මේ කුසල ධර්මයන් විදර්ශනා වශයෙන් වඩන්නේ නැතුව එහෙමයි පුබ්බ රත්තා පරරත්තම් බෝධිපක්ඛ්‍යානං ධම්මාන පෙර රාත්‍රී පසුරා රාත්‍රී පෙර යම් කාලේ අපි කතා කළේ පස්සේ පසු කාලේ පුබ්බාරත්ත පරරත්ත පසු යම් කාලේ බෝධිපක්ඛ්‍යානං ධම්මානං භාවනානු යෝගං අනනුයුත්තෝ ඒ බෝධිපේ රාත්‍රී පෙර යමත් ඇසුළු යමත් බෝධිපාක්ෂික ධර්මයන් භාවනාමය වශයෙන් වඩන්නේ නැතුව ඒක යෙදෙන්නේ නැතුව ආසවානං කය අනාසවං චේතෝ විමුති ආශ්‍රවයන් ශ්‍රේ කරලා අනාශ්‍රවෝ චිත්ත විමුක්තියත් එහෙමයි ප්‍රඥා විමුක්තියත් දිත්තේව ධම්මේ සයන් අභිඤ්ඤා සච්චිකත්ව උපසම්පජ්ජ විහෙරන්තෝ මේ ජීවිතේම තමන්ගේම නුවණින් සාක්ෂාත් කරගෙන වාසය කළා කියලා ඔබ අහලා තියෙනවද කියලා අහන ඔබ දැකලා තියෙනවද කියලා අහන සාන්නසලා කියනවා නෑ ස්වාමීන් වහන්සේ බුදුරයන් වහන්සේ මහණෙනි මමත් දැකලා නෑ කියන ওই විදිහට ඇතිතාක් නිදාගෙන නින්දා සුඛයට අහුවෙලා ඉන්ද්‍රියන් සංවර කරගන්න නැතුව ආහාරය පමණ දැනගෙන වලදන් නැතුව මේ නිදිවරා බණ භාවනා කරන්න නැතුව මේ කුසල ධර්මයන් විදර්ශනා කරන්න නැතුව ඒ වගේම පූර්ව රාත්‍රී අපර රාත්‍රී බෝධිපාක්ෂික ධර්මයන් භාවනා වශයෙන් වඩා ගන්නේ නැතුව ආශ්‍රවයන් ශ්‍රේ කළා නිවන් අවබෝධ කළා කියලා මමත් මහණෙනි දැකලා නැහැ මමත් ඒ ගැන අහලා නැහැ කියනවා මේ සරුවත්න සියල්ල දන්නා සියල්ල දක්නා බුදුරජාණන් වහන්සේ මමත් දැකලා නැහැ අහලා නැහැ කියලා දේශනා කරනවා. ඉතින් ඊට පස්සේ බුදුරජාන් වහන්සේ මේ පින්වත් ස්වාමීන් වහන්සේලාට ධර්ම මාර්ගයේ දියුණුවක් අපේක්ෂා කරන අපි හැම දිනාටත් හික්මෙන්න හරි වැදගත් කරුණක් බුදුරජාන් වහන්සේ අවසානට සිහිපත් කරනවා. එහෙමයි පින්වත්සන. තස්මාතිහෙ භික්කවේ එවං සික්කිතබ්බං. එහෙන් නිසා පින්වත් මහන්නේ මේ විදිහට ඔබ හික්මෙන්න. ඉන්ද්‍රියේසු ගුත්තද්වාරා භවිස්සාම අපි ඉන්ද්‍රියන් සංවර කරගත්තු අය වෙනවා. ඒ කරණාසිය දේ සංවර ප්‍රධාන නූපන් අකුසල් නූපද වීම පිණිස අපි විරිය වඩන අය වෙනවා භෝජනී මත්තඤ්ඤුන එතකොට නූපන් කුසලයක් එතකොට උපදව ගන්න එතන කටයුතු කරන්න තියෙනනේ භෝජනී පමණ දැනගෙන අපි අර්ථය දැනගෙන වරදනවා ජාගරියන් අනුයුත්ත මේ නිදිවරා බණ භාවනා කරගන්නවා විපස්සක කුසලානන් ධම්මානං කුසල ධර්මයන් හොඳට විදර්ශනා වශයෙන් වඩනවා පුබ්බා රත්තා පරරත්තම් බෝධිපක්ඛ්‍යානං ධම්මානං පූර්ව රාත්‍රී පසු රාත්‍රී කාලේ මේ බෝධිපාක්ෂික ධර්මයන් භාවනානු යෝගං අනුයුත්තා විහෙරිස්සාමාදි භාවනාමේ වශයෙන් මේවා වඩා ගනිමින් අපි වාසය කරනවා කියලා ඔබ හික්මෙන්න මහණනි එවං හි වෝ භික්කවේ සික්ඛිතබ්බන්ති මෙහෙම මහණනි ඔබ හික්මෙන්න කියලා බුදුරයන් වහන්සේ මහා කරුණාවෙන් අවවාද කරන අලත පෙදිචි ස්වාමීන් වහන්සේලාට ඉදා ගැනීම මුල් කරගෙන වීරිය ඇති වෙන්නට ඒ දේශනාව භාග්‍යතුනාසි වදාළේ. එහෙමයි. පින්නසන් අපි මුලදීමත් ඒ ජාගරිය නිදිවැරීම ගැන කතා කළේ. ඒ වගේම සවනන්සි සිහිපත් කළා ඒ නිදි මරමින් භාවනා කරන විදිය සක්මන් කරමින් වාඩි වෙමින් ඒ විදියට ජාග්‍රාණ යෝගී යෙදෙන බව. ඒ වගේම දැන් ওই කුසල සූත්‍රය සිහිපත් කරමින් භාග්‍යතුනාංශ අපට හික්මෙන්න කියලා පුහුණු වෙන්න කියලා වදාළ අනුශාසනාව සිහිපත් කළා. ඒ වගේම පින්න ස්වාමීන් වහන්ස උතුම් කුද්දක නිකායේ සුත නිපාතයට අයිති දේශනාවක සඳහන් වෙනවා. භාගතුන් වහන්සේ අපට අවධාරණය කරනවා විධානය කරනවා මේ නැගී සිටින්න කියලා. නොනිදා භාවනා කරන්න කියලා හරි අපූර්ව මනරම් ගාථා රත්නයන්ගෙන්. අන්නේ උතුම් දේශනාව සුත නිපාතයේ සඳහන් ඒ දේශනාවත් අපි මේ වෙලාවේදී පින්න ස්වාමීන් වහන්සේ සිහිපත් කරමු. එම මේ උත්හාන සූත්‍රය දේශනා කිරීමට මේ අර වගේම සිද්ධියක් හේතු වුණා පින්න ස්වාමීන් වහන්සේ මේ අලසකමින් මේ කටයුතු කරපු නිදි මත ඇලී ගැලී වාසය කරපු ස්වාමීන් වහන්සේලා මේ පිරිසක් අරබය සංවේගීටපත් කරන්න තමයි මේ වෙච්ච සිද්ධියක් මුල් කරගෙන බුදුරජාන් වහන්සේ මේ දෙසුම වදාළේ මේකට හේතු වුණේ මේ අලුත පැවිදි වෙච්ච ස්වාමීන් වහන්සේලා 500ක් පමණ මේ පෝරුව ආරාම විහාරේ උන්වහන්සේලා නිින්දේ ගැලමින් නිදිමතේ නිදි කිරා වැටෙමින් නිදාගෙන වාසය කළා මේ කුසීතව. එහෙමයි.
මේකෙදි බුදුරජාණන් වහන්සේට සංවේගයක් ඇති වෙලා මේ භික්ෂුන් වහන්සේලා මේ පැවිද්දෝ මේ පැවිදි වෙලා මේ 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 විදිහට කුසීත වාසය කරනව නෙවෙයිද කියලා මොග්ගල්ලාන ස්වාමීන් වහන්සේට අමතලා කියන මොග්ගල්ලාන මෙයයි සංවේගයට පත් කරන්නේ. ඉතින් මොග්ගල්ලාන ස්වාමීන් වහන්සේ උන්වහන්සේගේ මහපට ඇඟිල්ල පූර්වාරාමේ මේ කණුවකට තියලා උන්වහන්සේගේ මහානුභාව සම්පන්න ඉරිදි බලයෙන් සොලවන කම්පැනි කරා. ඔව් ස්වාමීන් වහන්සේලා මෙන්න භූමි කම්පාවක් කියලා ඉක්මනට මේ අවදි වෙලා මේ පාත්‍රයේ සිවුරවත් සලකන්නේ නැතුව අන්දන පිටින් සමහර සාන්නහසලා පූර්වාරාමෙන් එළියට පැනගත්තා. භාග්‍යතුන් වහන්සේට කියවා අනේ ස්වාමීනි මේ මේ පූර්වාරාමේ හෙල්ලෙනවා, කඩා වැටෙන්නේ යන්නේ, පොළොව හෙල්ලෙනවා. මෙච්චර ගැඹුරට හරලා තියෙන හයියට තියෙන මේ පූර්වාරාමයත් හෙල්ලෙනවනේ ස්වාමීනි. එතකොට තමයි බුදුරජාන් වහන්සේ මහණනි මේ ඔබේ ඔබ සංවේගයට පත් කරන්න ඔබ මේ නිදි කිරා වැටි වැටි මේ අලසව ඉන්නකින් නැගී හිටවන්න, ඔබට වීරිය ඇති කරලා දෙන්න, සිහි කැඳවන්න මේ මොග්ගල්ලාණන් මේ ඉදදී මේක කළේ කියලා බුදුරජාණන් වහන්සේ සිහිපත් කළා තමයි මේ උත්ථාන සූත්‍රයේ එදා. එහෙමයි. හරි ලස්සන ගාථාවලින් ගාථා කීපයක් තියෙනවා ස්වාමීනි. ඉතාලම මේ හිතට වදිනවා. එහෙමයි එහෙමයි. වීරිය උපදවන ගාථා කීපයක්. දේශනා කරන පින්වත් ස්වාමීන් වහන්සේ බුදුරජාණන් වහන්සේ උත්ථහත නිසීදත කෝවත්තෝ සුපි නේනවෝ කෝවත්තෝ සුපි තේනවෝ. එහෙමයි. ඔව් නැගී සිටි වූ අලස කමින් බවුන් වඩව හිඳ ගනිමි. කවර සිතක් වේද තොපට නින්දේ ගැලෙමින් සිටි විට ආතුරානං හි කා නිද්දා සල්ල විද්ධාන රූපත. ඔව් හුල් පහරින් වද විඳිමින් හැම විට ආතුරානං හි කා නිද්දා. ඔබ ආතුර වෙලා ඉද්දී, ලෙඩ වෙලා ඉද්දී මේ කෙලෙස් රෝගයෙන් ඔබට මොන නිින්දද, කා නිින්දද, කුමන නිින්දද? සල්ල විද්ධාන රූපත. ඈ මේ කෙලෙස් හුල් වලින් පහර කද්දි ඔව් දුක් ඇති ලෙඩෙකුට නිින්දක් කුමකටද කියලා අහනවා. පහරින් වද විඳිමින් හැම විට ඉන්න ආතුරේකුට මොන නිින්දක්ද කියලා බුදුරජාන් වහන්සේ අහනවා. එහෙමයි. පළවෙනි ගාථාවේ ඊළඟට බුදුරජාන් වහන්සේ වදාරන උට්ටහත නිසීදත නැගී සිටින මහණනි ඉඳගන්න, භවනා කරන් ඉඳගන්න. දල්හන් සික්කත සන්තිය. ඔව් නැගී සිටි වූ අලස කමින් බවුන් වඩව හිඳගනිමි. නිවන් පිණිස හික්මිය දැඩි ලෙස දල්හන් සික්කත දැඩිව හික්මෙන්නේ කියනවා සන්තිය. නිවන් පිණිස සාන්ත පදේ අවබෝධ කරගන්න. මා වූ පමත්තේ විඤ්ඤාය. ඔව් පමත්ත කියලා කියන්නේ මාරය. එහෙමයි. ඔව් එපා කියලා කියනවා මා වූ පමත්තේ විඤ්ඤාය පවිතු මාරය ඔබ ගැන දැනගෙන මච්චු රාජා අමෝසිත වසානුගේ තොපගේ පමා බව පවිතු මරු හඳුනාගෙන තොපව අරගෙන වසඟෙට මුලාවටපත් නොකිරේවා කියන අමෝසිත වසානුගේ ඔබ මුලාවටපත් නොකිරේවා කියන මච්චු රාජයා. එහෙමයි සනත්. මච්චු රාජ මාරය. ඊළඟට බුදුරජාන් වහන්සේ ඊළඟ ගාථාවේදී පින්වත් ස්වාමීන් වහන්සේ දේශනා කරන මේ අපගේ පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ තාම මේ සරලව මේක මේ ගාථාව සිංහල ගාථාවකටම හරවපු මේ දේශනාව ඇසුරු කරගෙන අපි මේ කතා කරන්නේ. යාය දේවා මනුස්සාච සිතා තිට්ඨන්ති යත්තික. ඕ සිත සැලසිතයි සිතමින් දෙවියෝද මිනිස්සුද. ඕ නැවතී සිටිනවා කියනවා සිතා තිට්ඨන්ති යත්තික. මේ අරමුණු වල අර්ථයක් සැලසෙනවා කියලා නැවතලා ඉන්නවා කියනවා. අරමුණු වල තරතේතං විසත්තිකං කනෝ වෝමා උපච්චක. මේ තරතේතං මේ විසත්තිකා නම් වූ මේ කෙලෙස් දැලක් වූ කෙලෙස් පටලවිල්ලක් වූ මේ තෘෂ්ණාවෙන් ඉක්මවා යන්න කියන තරතේතං විසත්තිකං වහ වහ ඉතර වී යව් මේ රුදුරු තණ්හාවේ. කනෝ වෝමා උපච්චක දුලබව මේ ලද මොහොත තොපගින් බැහැර නොවේවා කියනවා. එහෙමයි. මා වූ උපච්ච කනෝ වූ මා උපච්චක මේ ශනේ ඔබගින් බැහැර නොවේවා කියනවා. කන අතීතා හි සෝචන්ති නිරයහම් මි සමප්පිතා. මේ ශනේ මගහැරලා ගියාම සෝචන්ති නිරයහම් මි සමප්පිතා. මේක මගහැරලා ගියාම ශෝක වෙන්න වෙනවා නිරේ ඉපදිලා. දුලබව ලද මොහොත තොපගින් බැහැර නොවේවා. මේ මොහොත මගහැරී ගිය විට නිරේ ඉපද බොහෝ දෙන පත්විත් ශෝකයට. එතුන්වෙනි ගාථාව දේවිත්‍රි භාගතුන් වහන්සේ වීරිය උපදවන අයුරින්
දේශනා කළේ. දේශනා කරනවා. තව එක ගාතාවක් තියෙනවා ස්වාමීන් වහන්සේ. කනෝ වෝම උපච්චගාමේ ශරේ මග හැරෙන දෙන්න එපා කියනවා. කනා තීතාහි සෝචන්ති නිරියම් සමත්ිත. ශරේ මග හැරලා ගියොත් ඔබට නිරේපදිලා පසුතැවෙන්නේ. අපිට මේ නිදි කිරා වැටෙන වෙලාවක මේ අවවාද සිහිපත් කරගත්තොත් අපට වීරියක් ඇති කරගන්න ලොකු උපකාරයක්. එහෙමයි. අවසාන වශයෙන් දේශනා කරන පමාදෝ රජෝ පමාදෝ පමාදානු පතිතෝ රජෝ. ඔ කිලුටකි පමා බව පමාදෝ රජෝ පමාදෝ පමාදානු පතිතෝ රජෝ. පමාවෙන් හටගත් පමාවත් කිලුටක් කියන කි. අපමත්තේන විජ්ජාය අබ්බහි සල්ල මත්ත නෝති. නොපමා භවෙහි සිට නුවණ උපදවා ගත් නැනවතා පමණ මේ කෙලෙස් හොල උදුරා දමන්නේ. අපමත්තේන විජ්ජාය අබ්බහි සල්ල මත්ත නෝති. නොපමා භවේ පිහිටිච්ච පිහිටපු නුවණ උපදවා ගත්තු ඥානවන්ත කෙනාමයි මේ කෙලෙස් හොල ඒ විදිහට උට්ටාන සූත්‍රයේදීත් ඒ ගාථා හතරකින් භාග්‍යතුන් වහන්සේ වදාලා මේ උට්ටාත නිසීදත නැගී සිටියු කෝවත්තෝ සුපිතේ. එහෙමයි. ඒක අලසකමින් නැගී සිටින්න කියනවා, බොවුන් වඩන්න කියනවා, හිඳ ගනිමින්. ඉතින් අපි ඒ අද දවසේ සාකච්ඡා කළෙත් බොවුන් වැඩීම, ඒ වගේම සක්මන් කිරීම, නිවර්ණ දුරු කිරීම ගැන, මේ උතුම් වීරිය ගැන. ඉතින් පින්වත් ස්වාමීන් වහන්සේ බුදු දේශනා කීපයක් අපි කතා කළා. කුසල සූත්‍රයේ මේ උට්ටාන සූත්‍රයේ, ඒ වගේම ජාගරි සූත්‍රයේ, මේ විදිහට මේ හැම දේශනාවකදීම නින්දට ඉඩක් නැහැ. නින්දට තියෙන්නේ සුළු වෙලාවයි, රාත්‍රී මධ්‍යම යාමේ පමණයි. රාත්‍රී පෙර යාමයත් පස යාමයත් වීරිය යුක්තව මේ අනුතර දකින්න කෙනා භවනාවේ යෙදෙන්නට ඕන පංච නීවරණ දුරු කරමින් බෝධිපාක්ෂ ධර්ම වඩමින් සොඳුරු නිවන් මඟ පුහුණු වෙන්නට ඕන. ඉතින් ඒ නිසා සොඳුරු නිවන් මඟ පුරුදු පුහුණු වෙන්නට, හිත නැමෙන්නට, සොඳුරු නිවන් මඟ තුල සොඳුරු ලෙස වඩින්නට, ගමන් කරන්නට දෙවියන්ටත් මිනිසුන්ටත් ඔබ අප හැම දිනාටමත් මේ අසිරිමත් සම්බුද්ධ දේශනාවන් උපකාර වේවා. මේ සම්බුද්ධ දේශනාව උපුටා දක්වමින්, ධර්මයේ හෙලිපෙලි කරමින්, විවරණය කරමින්, සාකච්ඡා කරමින් මේ රැස් කළ පින සිළු දෙනාට උපකාර වේවා. ශ්‍රද්ධා රූප වාහිනී, ශ්‍රද්ධා ගුවන් විදුලිය, පින්වත් ස්වාමින් වහන්සේලා, ඒ වගේම ඒ කටයුතු කරන සියලු කාර්ය මණ්ඩලයට හැම දිනාටම මේ පින් ලැබේවා. සෑම සිළු දිනාටම සුවසේ නිවන් මඟ ගමන් කරන්නට, වීරිය උපදවා ගන්නටම මේ පින් හේතු වාසනා වේවා. සාදු සාදු සාදු. සම්මා සම්බුද්ධෝ අතසෝ භගවා ස්වාක්ඛාතු භගවතා ධම්මෝ සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝති. සාදු සාදු සාදු.